මගේ ශරීරයට මම හදවතින්ම ස්තුතිවන්ත වෙමි. මම මට කොන්දේසි විරහිතව ආදරය කරමි. මම ආදරය සහ ගෞරවය ලැබීමට සුදුසුයි. මම මා ගැන නිහතමානීව ආඩම්බර වෙමි. මම මගේ පෙනුම සහ මගේ වටිනාකම ගැන විශ්වාස කරමි. මම ශක්තිමත්, ධෛර්යවන්ත සහ ලස්සන පුද්ගලයෙක්. මම මගේ හැකියාවන් ගැන පූර්ණ ලෙස විශ්වාස කරමි. මම මාගේ හර්ද සාක්ෂිය සහ බුද්ධිය විශ්වාස කරමි. මගේ ජීවිතයට ලැබෙන සෑම යහපත් දෙයකටම මම සුදුසුයි. මම ආකර්ෂණීයයි. මම මට සහ අන් අයට කරුණාවන්ත වෙමි. මම ධනාත්මක සහ ආදරණීය සබඳතා මා වෙත ආකර්ෂණය කර ගනිමි. මම මාගේ අභ්‍යන්තර ශක්තිය විශ්වාස කරමි. මම අභ්‍යන්තරයෙන් මෙන්ම බාහිරින්ද ඉතාම ලස්සනයි. මම ජීවිතයේ ක්‍රියාවලිය විශ්වාස කරමි. මම මගේ සැඟවුණු ශක්තීන් ගැන විශ්වාස කරමි. මම සැම විටම ආදරය ලබන අගය කරන පුද්ගලයෙක්. මම කියන කරන සියලුම දේ අතිශය සාර්ථකයි. සාර්ථක වීමට අවශ්‍ය සියල්ලම මා තුළම පවතී. මම මට ගරු කරන අතර මම මාගේ සෞඛ්‍යය ගැන සැලකිලිමත් වෙමි. මම ආලෝකයෙන් පිරුණු දීප්තිමත් පුද්ගලයෙක්. මාගේ සම ස්වභාවිකවම පිරිසිදු පැහැපත් වෙමින් පවතී. මම මාගේ ශරීරයට ගරු කරන නිසා මගේ ශරීරය මාව සුවපත් කරයි. මම මාගේ පෞරුෂත්වයෙන් ඕනෑම අයෙකුගේ සිත දිනා ගැනීමට සමත් වෙමි. මාගේ අභ්‍යන්තර දීප්තිය මාගේ බාහිර රූපය සම්පූර්ණයෙන්ම වෙනස් කරයි. මාගේ සිනහව මාගේ මුහුණේ ස්වභාවික ආලෝකය තවත් වැඩි කරයි. මම මාගේ උසස්ම සහ ලස්සනම ස්වරූපයෙන් පැවැලීමට සූදානම්. මාගේ ශරීරයට මම හදවතින්ම ස්තුතිවන්ත වෙමි. මම මට කොන්දේසි විරහිතව ආදරය කරමි. මම ආදරය සහ ගෞරවය ලැබීමට සුදුසුයි.. මම මා ගැන නිහතමානීව ආඩම්බර වෙමි. මම මාගේ පෙනුම සහ මාගේ වටිනාකම ගැන විශ්වාස කරමි. මම ශක්තිමත්, ධෛර්යවන්ත සහ ලස්සන පුද්ගලයෙක්. මම මාගේ හැකියාවන් ගැන පූර්ණ ලෙස විශ්වාස කරමි. මම මාගේ හර්ධ සාක්ෂිය සහ බුද්ධිය විශ්වාස කරමි. මගේ ජීවිතයට ලැබෙන සෑම යහපත් දෙයකටම මම සුදුසුයි. මම ආකර්ෂණීයයි. මම මට සහ අන් අයට කරුණාවන්ත වෙමි. මම ධනාත්මක සහ ආදරණීය සබඳතා මා වෙත ආකර්ෂණය කර ගනිමි. මම මාගේ අභ්‍යන්තර ශක්තිය විශ්වාස කරමි. මම අභ්‍යන්තරයෙන් මෙන්ම බාහිරින්ද ඉතාම ලස්සනයි. මම ජීවිතයේ ක්‍රියාවලිය විශ්වාස කරමි. මම මගේ සැඟවුණු ශක්තීන් ගැන විශ්වාස කරමි. මම සැම විටම ආදරය ලබන අගය කරන පුද්ගලයෙක්. මම කියන කරන සියලුම දේ අතිශය සාර්ථකයි. සාර්ථක වීමට අවශ්‍ය සියල්ලම මා තුළම පවතී. මම මට ගරු කරන අතර මම මාගේ සෞඛ්‍යය ගැන සැලකිලිමත් වෙමි. මම ආලෝකයෙන් පිරුණු දීප්තිමත් පුද්ගලයෙක්. මාගේ සම ස්වභාවිකවම පිරිසිදු පැහැපත් වෙමින් පවතී. මම මාගේ ශරීරයට ගරු කරන නිසා මාගේ ශරීරය මාව සුවපත් කරයි. මම මාගේ පෞරුෂත්වයෙන් ඕනෑම අයෙකුගේ සිත දිනා ගැනීමට සමත් වෙමි. මාගේ අභ්‍යන්තර දීප්තිය මාගේ බාහිර රූපය සම්පූර්ණයෙන්ම වෙනස් කරයි. මාගේ සිනහව මාගේ මුහුණේ ස්වභාවික ආලෝකය තවත් වැඩි කරයි. මම මාගේ උසස්ම සහ ලස්සනම ස්වරූපයෙන් බැබලීමට සූදානම්..